Hi, welcome to Pearl's Cakes, home baked with love. අද මම හදන්න යන්නේ brownies හදන වීඩියෝස් නම් මම ගොඩක් දාලා තියෙනවා. මේක විශේෂයි. මේ මම ඔයගලන්ට පෙන්නපු සීනි එක ඇවිල්ලා coconut sugar. මේක ඇවිල්ලා organic sugar එකක්. ඒ කියන්නේ natural sweetener එකක්. අපිට සීනි වෙනුවට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මම ඒ සීනි එක පාවිච්චි කරනවා. මම මේ දාලා තින්නේ බටරුයි සීනි cooking chocolate උයි එක භාජනයකට දාලා තියෙන්නේ. මම දැන් ඒක ඩබල් බොයිල් කරලා දිය කර ගන්නවා, මෙල්ට් කර ගන්නවා. ඔය අනිත් භාජනයේ තියෙන්නේ කේක් ෆ්ලාවර් ඇන්ඩ් කොකෝවා පවුඩර්. කේක් ෆ්ලාවර් ඕනේ නැහැ, පාන් පිටි පාවිච්චි කරන්න පුළුවන්. මම කේක් පිටි පාවිච්චි කරාට පාන් පිටි පාවිච්චි කරන්න පුළුවන්, කිසිම ප්‍රශ්නයක් නැහැ. බ්‍රවුනීස් හදන නිසා. ඉතින් දැන් මම ඩබල් බොයිල් ක්‍රමයට ওই විදිහට ওই ටික දිය කර ගන්නවා. දිය කරගෙන ඔක හොඳටම දිය වෙන්න ඕනේ, මෙල්ට් වෙන්න ඕනේ. ඊට පස්සේ ඕක ටිකක් නිවෙන්න ඕනේ. ඕකට මම බිත්තර එකතු කර ගන්නවා. සාමාන්‍යයෙන් නම් බ්‍රවුනි කිලෝ එකකට බිත්තර ලොකු බිත්තර නම් 3යි පාවිච්චි කරන්නේ. මම පාවිච්චි කරේ පොඩි බිත්තර. ඉතින් මම බිත්තර 4ක් පාවිච්චි කළා. අපි මේකෙදි විස්ක් එක යූස් කරලා තමයි හැමදේම කලවම් කරගන්නේ. බීට් එක යූස් කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මොකද බ්‍රවුනීස් කියන්නේ ගොඩක් කේක් වගේ සොෆ්ට් එකට එන්න අවශ්‍ය දෙයක් නෙමෙයි. බ්‍රවුනීස් කියන එක පොඩ්ඩක් වෙට් ගතියට පොඩ්ඩක් අර තදට ආවම තමයි රස. ඉතින් මම බිත්තර එකින් එක එකතු කරගෙන කලවම් කරගෙන ඊට පස්සේ තමයි ආය එකතු කරගත්තේ බිත්තර 4ක්. ඕකට අවසානයේදී ඕකට මම වැනිලා තේ හැන්දක් එකතු කර ගන්නවා. කැමති කෙනෙක්ට බ්‍රැන්ඩි තේ හැන්දක් යූස් කරන්න පුළුවන්. බ්‍රැන්ඩි වෙනුවට බ්‍රැන්ඩි එසෙන්ස් යූස් කරනවා නම් තේ හැඳි භාගයයි පාවිච්චි කරන්න ඕනේ. මේකේ අවසානයේදී කේක් පිටි ටිකයි කොකෝවා පවුඩර් ටිකයි එකපාරක් ඕකටම හලා ගන්නවා මම. ඒකත් කලවම් කර ගන්නවා. මම මේක 8x8 කොටු ට්‍රේ එකක බේක් කරගන්නේ. මේක මම 170ට විනාඩි 35ක් විතර බේක් කරලා ඊට පස්සේ ආයෙ විනාඩි 20ක් විතර oven එක off කරලා ඒක ඇතුළෙම තිබ්බා. ඊට පස්සේ එළියට අරගෙන මම නිමුණට පස්සේ එහෙ විදියටම ඒක හොඳට වහලා ක්ලින් රැප් එකකින් වහලා ෆ්‍රිජ් එකේ තිබ්බා. ෆ්‍රිජ් එකේ තියන්න හේතුව මම එකක් බ්‍රවුනීස් ෆ්‍රිජ් එකේ තිබ්බම ලස්සනට කපන්න පුළුවන් නීට් එකට. අනිත් එක ෆ්‍රිජ් එකේ තිබ්බම ඒක මේ බ්‍රවුනි එක මම නුවර එළියට තමයි ඩිලිවර් කරන්නේ. මේ බ්‍රවුනි එකයි මම මේ විදියටම බටර් කේක් එකකුත් හැදුවා. ඒ කොකොනට් sugar එකම යූස් කරලා ඒක හෙල්දි බ්‍රවුනි එකක්, හෙල්දි කේක් එකක් හැටියට කියන්න පුළුවන්. මොකද මේක මේ ආටිෆිෂල් අපේ යූස් කරන ওই sugar එකෙන් වගේ නෙමෙයි. මේකේ පැණි රස ඒ විදියටම තියෙනවා. නමුත් මේකේ කියන්නේ මේක ගුණයි. කොකොනට් sugar කියන එක ගුණයි. ඒකේ විටමින්ස් ගොඩක් තියෙනවා. ඉතින් කස්ටමර්ගේ රික්වෙස්ට් එක අනුව එතකොට ගාන ගොඩක් කොස්ට් එක ගොඩක් වැඩි. මොකද කොකොනට් sugar ග්‍රෑම් 500ක් 990ක් වෙනවා. ඉතින් අපේ සාමාන්‍ය සීනි කිලෝ එකක්ම 200 ගාණක් නෙවෙන්නේ. ඉතින් ඒ විදියට දැන් අපි කලවම් කරගෙන ඊට පස්සේ බේක් කරගන්නවා. ඉතින් යම් කිසි කියන්නේ කාට හරි ඩයබටිස් වගේ මොනවා හරි තියෙන ඔයගොල්ලන්ට කේක්ස් ඕඩර් කරන්න ඕනේ නම් natural sweetener එකක් පාවිච්චි කරලා හදන්න පුළුවන්. ඔය අවසානයේදී මම chocolate cooking chocolate ග්‍රෑම් 50ක් chips විදියට කපලා චූටි කෑලි වලට කපලා අරගෙන බ්‍රවුනි එකට එකතු කරගන්නවා. ඔකට අපිට cashews ඕනම නට් වර්ගයක් එකතු කරගන්න පුළුවන්. මම cooking chocolate එකතු කරගත්තා. මේක මම හදන්නේ තනිකරම dark cooking chocolate වලින් milk cooking chocolate වලින් හැදුවා නම් ගොඩක් රසයි. බබාලට වගේ නම් එහෙම හදලා දුන්නට කමක් නැහැ. නමුත් මේක මට ඕඩර් එක ආවේ natural ඒ coconut sugar එකම දාලා හදන්න කිව්වා. ඉතින් මම ඒ ගැළපෙන ඒ requirement එකට අනුව dark cooking chocolate තමයි යොදලා හදලා තියෙන්නේ. පේනවනේ ඔයගොල්ලන්ට මම baking sheet එක දාලා තියෙන විදිය. ඉතින් ඒ විදිහට දැම්මම අපිට බ්‍රවුනි එක ට්‍රේ එකකින් ගලව ගන්න ලේසි. හොඳට ටැප් කරලා බේක් වෙන්න දාන්න. මම oven එක ප්‍රී හීට් වෙන්න තියන්න ඕනේ. පිටි කලවම් කරන වෙලාවට oven එක ප්‍රී හීට් වෙන්න තිබ්බනම් හරි. ඊට පස්සේ ওই විදිහට තමයි බ්‍රවුනි එක තියෙන්නේ. මම ඔක හොඳට නිමුණාට පස්සේ ඔය බේකින් ඔය ට්‍රේ එකටම ක්ලින් රැප් එකක් දාලා ඒකට බ්‍රවුනි එක දාලා ඔතලා ෆ්‍රිජ් එකෙන් තිබ්බා. දැන් මේ තියෙන්නේ මම හදාගත්තු white chocolate glaze එකයි dark chocolate glaze එකයි. dark chocolate glaze එකේ හදාගත්ත chocolate ග්‍රෑම් 100කින් fresh milk මේසෙන්දි 3ක් විතර දැම්මා.
එතකොට බටර් හෝ ෆැට් ස්ප්‍රෙඩ් තේ හැන්දක් දාලා ඩබල් බොයිල් කරලා ගත්තා. වයිට් කුකින් චොක්ලට් එක ග්‍රෑම් 50යි. කිරි මේස හැන්දක් පාවිච්චි කරා මම. ඒකටත් මම ෆැට් ස්ප්‍රෙඩ් තේ හැඳි භාගයක් වගේ පාවිච්චි කරා. ඒක ඉතින් ඔයගොල්ලන්ට මට මේකයි ප්‍රමාණය කියලා කියන්න බෑ. මිල්ක් මේඩ් පදමට එනකන් ඔයගොල්ලෝ ෆ්‍රෙෂ් මිල්ක් චුටි චුටි ඇඩ් කරගෙන ගොඩාක් වැඩි කරගන්න එපා. හදාගන්න ඕනේ. ඊට පස්සේ ඔතන මම බ්‍රවුනි එක ගෙනල්ලා බ්‍රවුනි එක ග්ලේස් එකෙන් කවර් කරගන්නවා. ඔය විදිහට මම ඉස්සෙල්ලාම ඩාර්ක් කුකින් චොක්ලට් එකකින් හදාගත්තු ග්ලේස් එක දාලා ස්පැචුල එකකින් මම ඒක හොඳට ස්මූත් කරගන්නවා. හොඳට හතර වටේටම දාගන්න කෙනෙක්. බ්‍රවුනි එක උඩට විතරයි දාගන්නේ. දාගෙන ඊට පස්සේ මම ඕකට වයිට් කුකින් චොක්ලට් එකකින් හදපු ග්ලේස් එකක් දාලා මට කැමති විදිහට මම එකෙන් ටූත් පික් එකකින් නැත්නම් බාබිකියු ස්ටික් එකකින් නිකන් ඩිසයින්ස් වගේ හදාගන්නවා. ඊට පස්සේ මම මේක වයිට් කුකින් චොක්ලට් චිප්ස් විදියට චූටි කෑලි කපාගෙන ග්‍රෑම් 30කින් විතර තමයි මම මේ වැඩේ කරේ. මම බ්‍රවුනි එක ඩෙකරේට් කර ගන්නවා. චුට්ටක් අරගෙන චූටි කෑලි වලට කපාගෙන ආමන්ඩ්ස් ටිකකිනුත් ඩෙකරේට් කර ගන්නවා. ඒක ඔයගොල්ලන්ට කැමති විදියට ඩෙකරේට් කරන්න පුළුවන්. කජු, වයිට් කුකින් චොක්ලට්, ඩාර්ක් කුකින් චොක්ලට් නැත්නම් ස්ප්‍රින්කල්ස් දාන්නත් පුළුවන්. මේකට මම ආමන්ඩ්ස් එකතු කරගත්තා. මොකද මේක මම හෙල්දි බ්‍රවුනි එකක් හැටියට හදපු නිසා. ඉතින් මේකේ ගණන් උත් මම ඔයගොල්ලන්ට අවසානයේ වීඩියෝ එක දානකොට සඳහන් කරන්නම්. මේක ඉතින් සාමාන්‍යයෙන් අපේ normal brownies වලට වඩා cost එක පොඩ්ඩක් වැඩි. මොකද ඒකට එකතු කරගත්තු sugar එකත් පොඩ්ඩක් cost එකෙන් වැඩි හින්දා. ওই විදිහට white glaze එක දාගෙන අපි කැමති විදියකට කැමති හැඩයකට ඩෙකරේට් කරගන්න පුළුවන්. හොඳම දේ ඔක කියන්න ඕන මූලිකම දේ ග්ලේස් එක දැම්මට පස්සේ මම මේක ෆ්‍රිජ් එකෙන් දානවා පැයක් විතර. ෆ්‍රිජ් එකෙන් දාලා අරන් තමයි මම එකේ කෑලි කපාගෙන පැක් කරන්නේ. පැක් කරලත් මම කස්ටමර්ම තමයි මට මේක ඩිලිවරි එක arrange කරේ. ඒක ගෙනියන්න එනකම්ම මම බ්‍රවුනි එක ෆ්‍රිජ් එකෙන් තිබ්බා. මොකද මේක නුවර එළියටත් ගිහිල්ලා නුවර එළියෙනුත් කස්ටමර් මේක ඩුබායි දක්වා අරන් යන හින්දා. ඉතින් නැත්තම් බ්‍රවුනි ෆ්‍රිජ් එකේ දාන්න අවශ්‍ය නැහැ. මේ එළියෙන් තිබ්බා කියලා මුකුත් වෙන්නේ නැහැ. නමුත් මම ඒක ෆ්‍රිජ් එකෙන් දැම්මා. ග්ලේස් එක සෙට් කරගන්න ඕන නිසා. නැත්තම් ඒක නුවර එළියට යනකොට ඩැමේජ් වෙන්න පුළුවන් නිසා. ඉතින් මේ විදියට තමයි මම පේනවනේ ඔයගලන්ට බාබිකියු ස්ටික් එකෙන් ඔක ඩෙකරේට් කරගන්නේ. ඉතින් වීඩියෝ එක බැලුවට බොහොම ස්තුතියි. වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න, ෆලෝ කරන්න අමතක කරන්න එපා. ගිහිල්ලා එන්නම්. හැමෝටම සුබ දවසක්. ශලෝම්. මේ තියෙන්නේ මම මේ විදිහට රෙඩි කරගත්තු බ්‍රවුනිස් ටික. මම කෑලි 16කට කපලා ওই විදිහට තමයි පැක් කරගත්තේ. කෑලි 8 8 බොක්ස් දෙකක්. මේ තියෙන්නේ බටර් කේක් කිලෝ 1.